බස්නාහිර දිශාවට ප්‍රධාන දොරටුව පිහිටා තිබෙන නිවසක ප්‍රධාන දොර කෙලින්ම ජනේලයක් පිහිටීම. ඒ කියන්නේ නැගෙනහිර බිත්තියේ ප්‍රධාන දොර එක එල්ලයේම ජනේලයක් පිහිටීම පිළිබඳව උපදේශයක් ඉල්ලලා තියෙනවා. මේක ඇත්තටම කුඩා පරිමාණයේ වාස්තු දෝෂයක්. ප්‍රධාන දොර හරහා නිවසට ඇතුළු වන ප්‍රාණ ශක්තිය නිවසේ ජීව අවකාශය පෝෂණය නොකර ඇතුළු වූ වහාම නිවසින් පිටවීමේ අවදානමක් තමයි මෙතනදී තියෙන්නේ. ඔබේ නැගෙනහිර බිත්තියේ තියෙන ජනේලය ඉතා විශාල නම්, ඒ වගේම ප්‍රධාන දොරත් ජනේලයත් අතර කිසිම ගෘහ භාණ්ඩයක් හෝ වෙනත් කිසියම් දෙයක් නැත්තම්, ඒ වගේම ප්‍රධාන දොරටුවේ සිට ජනේලය දක්වා ඇති මාර්ගයේ පටු උමගක ස්වරූපයක් නිර්මාණය වෙලා තියෙනවා නම් මෙහි කිසියම් ආකාරයක බලපෑමක් තියෙනවා. එසේ නොවේ නම් ඔබ මේ පිළිබඳව එතරම් අවධානයක් යොමු කිරීමට අවශ්‍ය වන්නේ නැහැ. මේ වෙනකොටත් ඔබේ ප්‍රධාන දොර කෙලින්ම මේ වගේ ජනේලයක් තියෙනවා නම් ඒ ජනේලය සෑම විටම ජනේල් තිරයකින් ආවරණය කර තබන්න.